රුසියා යුක්‍රේන යුද්ධය පිළිබඳ ඉදිරිපත් කෙරෙන වීඩියෝ මාලාවේ මීළඟ වැඩසටහන වෙන් කෙරෙන්නේ වර්ෂ 2014 දී සිදු වූ යුක්‍රේනයේ බල පෙරළිය තුළ ඇමරිකානු භූමිකාව පිළිබඳ හෙළිදරව් වූ අතිශය වැදගත් සාක්ෂියක් ඔබ වෙත ගෙන එන්නටයි. වර්තමානයේ පවාලොව සිදුවන කුප්‍රකට ගනුදෙනුවලදී ඉදිරියෙන්ම නම කියවෙන ඇමරිකානු සහකාර රාජ්‍ය ලේකම් වික්ටෝරියා නූලන් සහ එවකට යුක්‍රේනයේ ඇමරිකානු තානාපති ජෙෆි පියට් අතර සිදු වූ රහසිගත දුරකථන සංවාදයක් අතරතුර අරගලෙන් පසු යුක්‍රේනයේ බලයට පත්විය යුත්තේ කවුරුන්දැයි සාකච්ඡා කරන අයුරු පටිගත වී තිබෙනවා. අන් රටවල් වල අභ්‍යන්තර කාරණාවලදී ඇමරිකාව සිදු කරනු ලබන අනවශ්‍ය අතපෙවීම් මෙම ප්‍රබල සාක්ෂිය හරහා තහවුරු වනවා. රුසියා යුක්‍රේන ආරවුලේ තීරණාත්මක සන්ධිස්ථානයක සිදු වූ ඉහළ පෙළේ රාජ්‍යතාන්ත්‍රික කුමන්ත්‍රණයක ඔබ කිසිදා නැසූ කතාපුවතයි මේ. මෙම වීඩියෝව නැරඹීමට ප්‍රථම රුසියා යුක්‍රේන යුද ගැටුමට හේතුපාදක වූ ඓතිහාසික පසුබිම පිළිබඳ විස්තර කෙරෙන වීඩියෝ මාලාවේ තුන්වෙනි කොටස නරඹන ලෙස මුලින්ම ඔබට මතක් කරනවා. සෝවියට් යුගයෙන් පසු රුසියා යුක්‍රේන සම්බන්ධතාවල අතිශය වැදගත් වකවානුවක් වූ එම යුගයේ දියත් වූ යුරෝ මයිදාන් අරගලය යුක්‍රේනයේ අනාගතය මුළුමනින්ම වෙනස් කරන්නට සමත් වූවා මෙන්ම වර්තමාන රුසියා යුක්‍රේන යුද ගැටුමට හේතුපාදක වූ ආසන්නතම සිදුවීම වශයෙන්ද හඳුනාගත හැකියි. යුක්‍රේනයේ තුල රුසියානු ආධිපත්‍යය බිඳ දමා ඇමරිකානු ආධිපත්‍යයට යුක්‍රේනයේ නතු කරගත් යුරෝ මයිදාන් අරගලය ඇතුළු වර්ෂ 1991-2014 අතර රුසියා යුක්‍රේන සම්බන්ධතා විශේෂ සිදු වූ සියලු වැදගත් සිදුවීම් පිළිබඳ එම වීඩියෝවේදී විස්තර කෙරෙනවා. මෙම අර්බුදය පිළිබඳ වැඩිදුර තොරතුරු දැන ගැනීමට බලාපොරොත්තු වන ඔබ එම වැඩසටහන නැරඹිය යුතුම එකක් ලෙස අප යෝජනා කරනවා. එම වකවානුවේ එක්සත් ජනපදයේ යුරෝපීය සහ යුරේසියානු කටයුතු සම්බන්ධ සහකාර රාජ්‍ය ලේකම් ධූරයේ හෙබ වූ වික්ටෝරියා නූලන් මහත්මිය මයිදාන් අරගලය ආරම්භ වූ දා පටන් ගත වූ මුල් සති 3 තුල පමණක් තුන්වරක් යුක්‍රේනයේ සංචාරය කරන ලද අතර වර්ෂ 2013 දෙසැම්බර් 5 වනදා අරගලකරුවන් මුණ ගැසීමට ගොස් ඔවුන්ට සංග්‍රහ කොට ඔවුන්ගේ අරමුණ සාක්ෂාත් කර ගැනීම සඳහා සහයෝගය දක්වන බව ඇය ප්‍රකාශ කර සිටියා. එමෙන්ම දෙසැම්බර් 13 වනදා ඇමරිකා යුක්‍රේන පදනම අමතමින් ඇය කියා සිටියේ සෝවියට් සමූහාණ්ඩුව බිඳවැටීමෙන් පසුව ගත වූ දශක දෙකක කාලය තුළ යුක්‍රේනයේ ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරලීම වෙනුවෙන් ඇමරිකානු ඩලර් බිලියන 5ක පමණ මුදලක් ඇමරිකා එක්සත් ජනපදය විසින් යුක්‍රේනය තුළ වියදම් කර ඇති බවයි. ජනපති යුනුකොවිච් බලයෙන් පහ කිරීමේ මෙහෙයුම තුළ ඇමරිකා එක්සත් ජනපද ක්‍රියාකාරීත්වයේ තරම හෙළි කරන්නට රුසියානු රහස්වතු සේවා සමත් වූ අතර ඔවුන් විසින් රහසිගතව පටිගත කොට මාධ්‍යයට මුදාහැරි හඬපටයක සටහන් වී තිබුණේ මයිදාන් අරගල සමයේ යුක්‍රේනයේ හිටපු ඇමරිකා තානාපති ජෙෆි පියට් සහ නූලන්ඩ් අතර සිදු වූ රහසිගත දුරකථන සංවාදයක්. එහිදී යුනුකොවිච් බලයෙන් පහ කිරීමෙන් පසුව යුක්‍රේනයේ භාරකාර නායකයා වශයෙන් පත් කරන තැනැත්තා පිළිබඳ රාජ්‍ය තාන්ත්‍රිකයින් දෙදෙනා අදහස් හුවමාරු කරගන්න අතර මයිදාන් අරගලයේ ප්‍රමුඛ ක්‍රියාකාරීන් වූ ඔලීටියානිබොක් සහ විටලි ක්ලිෂ්කෝ යන දෙදෙනා අනාගත යුක්‍රේන පාලනයක කොටස්කරුවන් නොවිය යුතු බවට තීරණය කරනවා. එමෙන්ම එම දුරකථන සංවාදය අතරතුර භාරකාර රජයේ ප්‍රධානියා බවට පත්විය යුතු පුද්ගලයා වශයෙන් ඔවුන් තීන්දුව කරනු ලබන ආසෙනී යැට්සෙන්යුක් ඒ අයුරින්ම මයිදාන් අරගලයෙන් පසු යුක්‍රේනයේ අග්‍රාමාත්‍යවරයා බවට පත් වුණා. What do you think? I think we're in play. The Klitschko piece is obviously the complicated electron here, especially the announcement of him as deputy prime minister. And you've seen some of my notes on the troubles in the marriage right now, so we're trying to get a read really fast on where he is on this stuff. But I think your argument to him, which you'll need to make, I think that's the next phone call we want to set up, is exactly the one you made to Yacht. And I'm glad you sort of put him on the spot on where he fits in this scenario. And I'm very glad he said what he said in response. Good. So I don't think Cleach should go into the government. I don't think it's necessary. I don't think it's a good idea. Yeah, I mean, I guess you think, in terms of him not going into the government, just let him sort of stay out and do his political homework and stuff. I'm just thinking, in terms of sort of the process moving ahead, we want to keep the moderate Democrats together. The problem is going to be Tynybok and his guys. And, you know, I'm sure that's part of what Yanukovych is calculating on all of this.
I think Yates is the guy who's got the economic experience, the governing experience. He's the guy, what he needs is Cleach and Tony Book on the outside. He needs to be talking to them 4 times a week, I just think Cleach going in, he's going to be at that level working for Yatsenyuk. It's just not going to work. Yeah, no, I think that's right. Okay. Good. Well, do you want us to try to set up a call with him as the next step? My understanding from that call, but you tell me, was that the big 3 were going into their own meeting and that Yates was going to offer in that context a 3-way, the 3+1 conversation or 3+2 with you. Is that not how you understood it? No, I mean, that's what he proposed, but I think just knowing the dynamic that's been with them where Klitschko has been the top dog, he's going to take a while to show up for whatever meeting they've got. He's probably talking to his guys at this point, so I think you reaching out directly to him helps with the personality management among the 3, and it gives you also a chance to move fast on all this stuff and put us behind it before they all sit down and he explains why he doesn't like it. Okay, good. I'm happy. Why don't you reach out to him and see if he wants to talk before or after? Okay, will do. Thanks. හොඳින් කල්පනා කර බලන්න. අවම වශයෙන් මහජන අරගලය තුළ පෙරට පැමිණෙන නායකයා පිළිගන්නටවත් ඇමරිකාව සූදානම් නැත. ඔවුන්ගේ අභිමතාර්ථ ඉටු කරන්නට සැදී පැහැදී නොසිටී නම් මහජන කැමැත්තට කිසිදු ඉඩක් නැත. Okay, I've now written, one more wrinkle for you, Jeff. Yeah. I can't remember if I told you this or if I only told Washington this, that when I talked to Jeff Feltman this morning, he had a new name for the UN guy, Robert Seri. Did I write you that this morning? Yeah, okay. I saw that. He's now gotten both Seri and Ban Ki-moon to agree that Seri could come in Monday or Tuesday. Okay. So that would be great, I think, to help glue this thing and have the UN help glue it. And, fuck the EU. No, exactly. And I think we've got to do something to make it stick together because you can be pretty sure that if it does start to gain altitude, the Russians will be working behind the scenes to try to torpedo it. And again, the fact that this is out there right now, I'm still trying to figure out in my mind why Yanukovych that. But in the meantime, there's a Party of Regions faction meeting going on right now, and I'm sure there's a lively argument going on in that group at this point. But anyway, we could land jelly set up on this one if we move fast. So let me work on Klitschko, and if you can just keep, I think we want to try to get somebody with an international personality to come out here and help to midwife this thing. And then the other issue is some kind of outreach to Yanukovych, but we probably regroup on that tomorrow as we see how things start to fall into place. So on that piece, Jeff, when I wrote the note, Sullivan's come back to me, VFR, saying you need Biden, and I said probably tomorrow for an attaboy and to get the deets to stick. So Okay. Biden's willing. Okay, great. All right. Thanks. මෙම දුරකථන සංවාදය සම්බන්ධයෙන් ඇමරිකානු මාධ්‍ය නූලන් මහත්මියකින් විමසූ අවස්ථාවේදී එම දුරකථන සංවාදය පටිගත කිරීම ඉතාමත් විශිෂ්ට වෘත්තීමය ක්‍රියාවක් බව පැවසීමෙන් පමණක් එම ප්‍රශ්නය මගහැර යන්නට සමත් වුණා. I'm obviously not going to comment on private diplomatic conversations, other than to say it was pretty impressive tradecraft. The audio was extremely clear. අතිශය ඉහළ සංනිවේදන තාක්ෂණයක් භාවිතා කරන ඇමරිකානු රාජ්‍ය තාන්ත්‍රිකයින් දෙදෙනෙකුගේ රහසිගත සංවාදයක් මේ ආකාරයෙන් සමාජයට නිරාවරණය වීම ආරක්ෂක කටයුතු සම්බන්ධයෙන් ඇමරිකාව උසුලන අධිපතිත්වය සමච්චලයට ලක් කෙරුණු අවස්ථාවක් වශයෙන් හඳුනාගත හැකියි. කෙසේ නමුත් මෙම සිදුවීමෙන් පසුව ආරක්ෂිත දුරකථන මාර්ග ඔස්සේ පවා මෙවැනි අතිසංවේදී කාරණා සම්බන්ධයෙන් සාකච්ඡා නොකරන්නට ඇමරිකානු බලධාරීන් පියවරගෙන තිබෙන අතර එවන් අවශ්‍යතාවක් පැන නගින විට අනෙක් පාර්ශවයේ මුහුණට මුහුණ මුණ ගැසී අදහස් හුවමාරු කර ගැනීම වර්තමානයේ දක්නට ලැබෙනවා. මෙම සංවාදයේ නම සඳහන් වන ජෝ බයිඩන් වර්තමාන ඇමරිකානු ජනපති බව ඔබ නොදන්නවා විය නොහැකි. බරක් ඔබාමා පාලනය තුළ නියෝජ්‍ය ජනාධිපති ධූරය ඉසිලූ හෙතෙම වර්ෂ 2014 දී ඇත් වූ යුක්‍රේනයේ මයිදාන් අරගලයට ආශිර්වාදය ලබා දුන් බවට මෙය කදිම සාක්ෂියක්ද වනවා. වර්ෂ 2017 ජනවාරි 2 වෙනිදා ඔබාමා පාලනය අවසන් වීමත් සමග කරලියෙන් බැස යන වික්ටෝරියා නූලන් එතනින් හරියටම වර්ෂ 4ක් ගත වූ තැන
එනම් ජෝ බයිඩන් ජනාධිපති දුහුරයට පත්වීමත් සමග යළිත් කරලියට පැමිණෙන්නේ දේශපාලන කටයුතු පිළිබඳ ඇමරිකානු සහකාර රාජ්‍ය ලේකම් හැටියටයි. ගත වූ දෙවසරක කාලය තුළ ලොව පුරා රටවල් ගණනාවක සිදු වූ දේශපාලන හැලහැප්පීම් සම්බන්ධයෙන් නම කියවෙන වර්තමාන රුසියා යුක්‍රේන යුද්ධය තුළ සිදු කරන භූමිකාව මොනයම් එකක් දැයි අප විමර්ශනය කරමින් සිටිනවා. මෑත කාලීන රුසියා යුක්‍රේන සම්බන්ධතාවල අතිශය උණුසුම් කඩයිමක් වූ ක්‍රීමියා අර්ධද්වීපය රුසියාවට ඈඳා ගැනීමේ පුවතත් සමගින් යලි හමුවෙමු. අපගේ වැඩසටහන් ඩිජිටල් අවකාශයට මුදාහල සැනින් ඒ පිළිබඳ දැනුවත්වීම සඳහා නැනස YouTube චැනලය සබස්ක්‍රයිබ් කොට බෙල් අයිකනය ක්ලික් කර තබන්නත් අමතක කරන්නට එපා. ආයුබෝවන්.